අද බලමු ලෝකයේ මිල අධිකම කුකුළන් විශේෂ ටිකක්. පළවෙනි ස්ථානයේ සිටින කුකුළාගේ මිල ඇසුවොත් ඔබ පුදුම වෙයි. අංක 5 කඩක්නාත්. ඉන්දියාවේ ඇති කරන මේ කුකුළන්ගේ මස් සහ ලේ තද කළු පාටයි. ලොකු පෝෂණ ගුණයක් තියෙන නිසා වැඩිපුර බෙහෙත් වලටත් ගන්නවා. මේ වර්ගයේ කුකුළෙක් ඩොලර් 50ක් එනම් ශ්‍රී ලංකා මුදලින් රුපියල් 15,000ක් විතර වෙනවා. අංක 4 ඩෙට්ලේයර්. ජර්මනියේ ඇති කරන මේ කුකුළන්ගේ පෙනුම හරිම ලස්සනයි. මේ වර්ගයේ කිකිළියන් මැරෙනකල්ම බිත්තර දාන නිසා තමයි මේ නම ලැබිලා තියෙන්නේ. මේ වර්ගයේ එකෙක් ඩොලර් 100ක් වෙනවා. එනම් ලංකා මුදලින් රුපියල් 30,000කට වඩා වැඩි. අංක 3 බ්‍රාහ්මා. ඇමරිකාවේ ඇති කරන මූන් විශාල වගේම පෙනුම හරිම ලස්සනයි. කුකුල් ලෝකයේ රජ්ජුරුවෝ කියලා හඳුන්වන මූන්ගේ කකුල්වල පවා පිහාටු තියෙනවා. මේ වර්ගයේ කුකුලෙක් ඩොලර් 160ක් විතර වෙනවා. ඒ කියන්නේ ශ්‍රී ලංකා මුදලින් රුපියල් 50,000ක් විතර වෙනවා. වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් ලයික් එකකුත් දාන්න. අංක 2 ඩොං ටාවෝ. වියට්නාමයේ ඇති කරන මූන්ව හඳුන්වන්නේ ඩ්‍රැගන් කුකුළා කියලා. මූන්ගේ කකුල් අසාමාන්‍ය විදිහට මහතයි. මේ මස් වියට්නාමේ රජ පවුල් වලට විතරක් වෙන් කරපු විශේෂ කෑමක් විදිහටයි ඔවුන් සැලකන්නේ. මේ වර්ගයේ එකෙක් ඩොලර් 1300ක් එනම් රුපියල් ලක්ෂ 4ක් විතර වෙනවා. අංක 1 අයාම් චෙමානි. මේ කුකුළන් ලොව මිල අධිකම කුකුළු වර්ගය වෙයි. මොවුන්ගේ ඇඟ විතරක් නෙවෙයි, මස්, ඇටකටු සහ ඇතුලේ අවයව පවා තද කළු පාටයි. හරිම දුර්ලභයි. ඒ හේතුව නිසාම මේ වර්ගයේ කුකුළෙක් ඩොලර් 2000ක් විතර වෙනවා. එනම් ශ්‍රී ලංකා මුදලින් රුපියල් ලක්ෂ 6ක් විතර වෙනවා. මේ වගේ තවත් වටිනා වීඩියෝස් ඉදිරියටත් බලන්න. අපේ පේජ් එකත් ෆලෝ කරලා තියාගන්න..